Welcome to PayPal channel. High-end item versus high-end profit. High-end item එක විකුණනවා කියනවා high-end profit එකක් ගත්ත කියනවා. ඒ දෙක වැඩිපුරම යන්නේ කොහොමද? ඉතින් high-end items කියලා දැන් ගොඩක් කටි කරනවා. ඉතින් high-end item එකකට යනකොට high-end item විකුණනවා කියන ගොඩක් අය හැබැයි high-end profit එකක්ද තියෙන්නේ. ඔන්න ඔය ප්‍රශ්නේ ගොඩක් කටි මැදි වෙනවා. එතකොට බලන් යද්දි කිසිම දෙයක් නැහැ. නිකන් item එකක් sell වෙලා විතරයි තියෙන්නේ. ඉතින් මොකද්ද මේකේ මම මේ කියන්නේ යන්නේ කියන එක බලන්න. එතකොට ඔයාට පුළුවන් වෙයි මොකද්ද කියන මේක දෙගෙන සහසුද්දෙන්ම දැනගන්න. I sold a high end item. කෙනෙක් කියන්නේ එහෙමනේ. right. මම high end item එක වික්කා. එතකොට ගොඩක් ඔය scans වල එහෙම බලනකොට දකින්නේ sold price එක $200යි. බැලුමට කොහොමද? නියම sale එකක්. හොඳ sale එකක්. $200ක් අපිට ලැබෙනවා කියලා හිතුවත් රුපියල් 40000ක්. right ඉතින් ඒක හොඳ සේල් එකක් විදිහට දකිනවා. ඉතින් අපි ඒක ඉතින් දාලා තියෙන ඩොලර් රේට් එක වැඩි කරලා එහෙම පෙන්නනවා. ඉතින් nice to see, very good feeling. හොඳයි නියමයි ඒක 200 කියලා අපි හැමෝටම හිතෙනවා. right එතකොට buying price එක $169 කියලා හිතමු. $169 buying price එක. දැන් අපි fees ඔක්කොම අමතක කරලා ගෙවන්න තියෙන ඒවා ප්‍රොමෝටර් ඔක්කොම අමතක කරලා අපි නිකන් හිතුව මේකින් වෙනස විතරයි profit එක කියලා. $31යි profit එක. කෙනෙක්ට හිතෙන්න පුළුවන් $30 කියන හොඳ ගාණක් කියලා. ඔක හොඳ ගාණක් රුපියල් 6000ක් කියලා හිතමුකෝ. right ඒත් ඒක high end sale එකක්ද? නැහැ. ඔයාට normal වෙන item එකකින් ගන්න පුළුවන් ඒ sale එක. ඒකෝර මෙතන තියෙන profit margin එකත් බලන්න. ඉතින් මම මෙතන සමීකරණ මේවට යන්නේ නැහැ. මගේ වීඩියෝ එකක් තියෙනවා කොහොමද ඒක හොයාගන්න තියෙන්නේ කියලා පොඩ්ඩක් පල්ලහැට කියලා බලුවොත් වීඩියෝ එක තියෙනවා වීඩියෝ list එකේ. ඉතින් එතනදී ඔයා high end item එකක් නෙමෙයි sell කරලා තියෙන්නේ. වා සෙල් කරලා තියෙන item එක high end item එකක් වුණාට profit එකක් නෑ. ඒක high end item sale එකක් නෙමෙයි. එතකොට සාමාන්‍යයෙන් ඒ වගේ sale එක මෙන්න මේ විදිහට වෙන්නත් පුළුවන්. high end profit එකක් තියෙන එකක්. ඒ කියන්නේ I sold high end profit item. high end profit එකක් තියෙන item එක වික්කා. ඒ කියන්නේ මෙන්න මේක. sold කරලා තියෙන $19ට buy කරලා තියෙන $2කට. $17ක්. ඒ කියන්නේ high end profit එකක්. මෙන්න මේ margin එකයි percentage එක තියෙන එක high end profit margin එක high end item එක profit margin එක කියන එක sorry මේ වගේ item එකකින් විකුණලා තියෙන profit margin එක මේ දෙක බලන්න. මේ profit margin එක ගොඩක් high, මේකේ ගොඩක් low. right ගාණක් විදිහට රුපියල් 6000ක් ලැබෙනවා. මේකේ ඊට අඩුවේ ලැබෙන හැබැයි margin එක high. මෙන්න මේ behavior එක තමයි ඔයා මේ ඔයගොල්ලෝ මේ practice කරන්න ඕනේ. ඒ කියන්නේ high profit margin වලට යන එක. එතකොට කොයි වෙලේකවත් $200ක item එකක් විකුණා කියලා ඔයාගේ buy කරන price එක ගොඩක් අඩු නම් ඉතින් ගොඩක්ම අඩුයි. 169කට මේව කළා ඒක eBay fee ගිහිල්ලා ඔක්කොම ටික මේ අඩු වෙලා යනකොට තවත් අඩු වෙනවා. එතකොට ඒක ලොකු sale එකක් නෙමෙයි. ඉතින් ඔන්න ඔතන තමයි දෝලණය වෙන්නේ ගොඩක් අය මොකද්ද මේ high end item මොකද්ද මේ high end profit එක. high end profit එක හැම වෙලේම තීරණය කරන්න දීර්ඝ එකක්. ඒ කියන්නේ $400ක item එක sell වෙනවා නම් ඒක buying price එක $200ක් වගේ දිනනවා නම් ගොඩක් හොඳ high end මේ item එක sell කරලා තියෙන්නේ profit එක. ඉතින් අපි දකින්න දේවල් එක අපි ගොඩක් දකිනවා මේ කොටක් කටි share කරනවා මෙච්චර වික්කා අච්චර වික්කා කියලා. හැබැයි අතුලාන්තේ දකින්නකොට අපි දකින්නේ මොකද්ද? මේකේ මෙච්චර sell වෙලා නැහැ නේ කියලා. your figures your profit. ඔයාගේ figures ඔයාගේ profit ඒක දකින්න ඔයා පමණයි. වෙන කවුරුත් නෙමෙයි. ඉතින් ඒක මේ සමාජයේ මේ ඉන්න community එකට ඔයා මේ හොඳට sell කරනවා කියන පෙන්නනවද නැත්නම් ඔයාට අවංක වෙලා ඔයා හරි profit එකක් ගන්නවද? ඉතින් ඔන්න ඔය දෙකම හිතන්න අපිට ඕන කෙනෙක්ට පෙන්වන්න පුළුවන් නේ $500ක item එකක් විකුණනවා කියලා කියන්න පුළුවන්. හැබැයි profit එක කීයද කියන එක තමයි අපිට ගැටලුව තියෙන්නේ. ඉතින් high end profit එකකට යන්න high end item එකක් කරනවා නම් නැතුව නිකන් කරන්නම් වාලේ මේක මේ sell වෙයි එහෙම කියලා හිතන්න නැතුව හරි විදිහට කරනවා නම් ලොකු margin එකකට යන්න පුළුවන්. ඉතින් මේ behavior එක හදාගන්න එක තමයි වැදගත් වෙන්නේ. right පොඩි දෙයක් එකතු කරන්න figure එකක් කියන්නේ ඔයාගේ ඇත්ත figure එකනේ. ඒ කියන්නේ profit එක. මේ profit එක හොයන විදිහ calculation කරන විදිහ මේ channel එකේ තියෙනවා. ඔයාගේ එතකොට මේ figure එක profit එක මේ හැමදේම Tamanට අවංකව කරගන්න වෙන දෙයක් හිතන්න නැතුව අන්න ඒක තමයි අවශ්‍ය වෙන්නේ. right හිතන දෙයක් ගන්න පුළුවන් වෙන්නේ නැද කියලා. good luck, think wisely, don't work hard, work smart, happy selling. please subscribe my channel. අපේ channel එකේ PayPal hub එක subscribe කරන්න. යක්ෂකයා channel එකේ යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධන ඉදිරියට යන්න අපිට ජය and all the very best. bring model Sri Lanka. happy selling.